ගොඩක් අය හිතන්නේ රටඉඳි කන එක ශරීරයට අගුණයි කියලා. හැබැයි ඔයා දන්නවද? ඔයා රටඉඳි ගෙඩියක් කෑවම ඒක අන්න සෝත්‍රය දිගේ පහළට ගිහින් ඉතා ඉක්මනින් ආමාශයට ඇතුළු වෙනවා. ආමාශයේදී ආමාශයික අම්ලත් එක්ක ප්‍රතික්‍රියා කරලා මේවා ඉතා මෘදු ආහාර මිශ්‍රණයක් බවට පත් වෙනවා. රටඉඳි වල තියෙන ඉහළ කෙඳිකි හෙවත් ෆයිබර් ප්‍රමාණය නිසා බඩවැල් වල ක්‍රියාකාරීත්වය ඉතා හොඳින් විධිමත් කරනවා. මේ නිසා මලබද්ධය වැනි අපහසුතා සම්පූර්ණයෙන්ම වළක්වන්න රටඉඳි වලට පුරුවන්. ඒ වගේම එහි තියෙන දිය වෙන කෙඳිති නිසා රුධිරයේ තියෙන අහිතකර කොලෙස්ටරෝල් මට්ටම අඩු කරන්නත් ලොකු උදව්වක් වෙනවා. පොටෑසියම් සහ ප්‍රතිඔක්සිකාරක වලින් බහුල රටඉඳි ඔයාගේ හදවතේ නිරෝගී බව ආරක්ෂා කරනවා වගේම දෛනිකව ඇඟට අවශ්‍ය ශක්තිය ස්වභාවිකවම ලබා දෙනවා. මේ නිසා ඔයාගේ ප්‍රතිශක්තිකරණයත් ඉතා ඉහළ මට්ටමක පවතිනවා. ඉතින් මේ වගේ වටිනා පුරුදු ඔයාගේ ජීවිතයටත් එකතු කරගන්න. දැනුමෙන් සුවය ලබන්න මේ වැදගත් වීඩියෝ එක යාළුවන්ටත් ෂෙයා කරලා මාව ෆලෝ කරන්න.